මම අද ඔයාලට කියලා දෙන්නම් Photoshop පාවිච්චි කරලා NFT image අතිතරම් ජෙනරේට් කරගන්න පුළුවන් විදිය. ඉතින් මේකට කිසිම කෝඩ් දැනීමක් අවශ්‍ය නැහැ. ඕනම කෙනෙකුට මේ දේ කරගන්න පුළුවන්. ඉතින් අපි Photoshop වලට යමු. ඉතින් මම මේ Photoshop පාවිච්චි කරලා අද ඔයගොල්ලන්ට පෙන්නනවා NFT image 1000ක් ජෙනරේට් කරලා. මම මේ NFT image 1000 ජෙනරේට් කරන මෙන්න මේ විදිහට තමයි ඒ layer හදාගත්තේ. හරි, දැන් මම අද ඔයගොල්ලන්ට පෙන්නන සාම්පල් NFT image එක ක්‍රියේට් කරන්න මෙන්න මේ විදිහට තමයි layer පාවිච්චි කරනවා. මම background layer දෙකක් පාවිච්චි කරනවා, මුහුණට layer 5ක් පාවිච්චි කරනවා, ඇස් වලට layer 5ක් පාවිච්චි කරනවා, නහයට layer 4ක් පාවිච්චි කරනවා, කටට layer 5ක් පාවිච්චි කරනවා. ඉතින් එතකොට කොම layer 21යි. ඉතින් මේ layer 21කින් තමයි මම NFT ෆයිල් 1000 ජෙනරේට් කරන්නේ. ඒක ජෙනරේට් වෙන විදිය මම ඔයාලට පහළ පැහැදිලි කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ 2 වැඩි කිරීම 5 10යි. ඊට පස්සේ 10 වැඩි කිරීම 5 50යි. ඊට පස්සේ 50 වැඩි කිරීම 4 200යි. ඊට පස්සේ 200 වැඩි කිරීම 5 1000යි. ඉතින් මෙන්න ඔය විදියට තමයි ඔයා පාවිච්චි කරන layers අනුව ඔයාලට ගණනය කරන්න පුළුවන් NFT image කීයක් ජෙනරේට් වෙනවද කියලා. මේ විදිහට තමයි ඒක ගණනය කරන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම් මේ විදිහටම මේ විදිහේ layer 21ක් අරගෙන කොහොමද මේ විදිහට මම ජෙනරේට් කරන්න කියලා. file new click කරලා new document එකක් open කරගන්නවා. ඉතින් මම width එක pixel 500ක් දීලා height එක pixel 500ක් දීලා resolution එක 72 තියෙන අරිනවා. background content කියන එක transparent තමයි මම දෙන්නේ. අනිවාර්යයෙන්ම එහෙම ඔයගොල්ලෝ කරගන්න. ඊට පස්සේ මෙතන okay දෙනවා. ඉතින් මේක තමයි මගේ canvas size එක මම NFT image එක create කරන. මම ඔයාලට කිව්වා මම background layers දෙකක් පාවිච්චි කරනවා කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක fill කරගන්නවා. තමන් කැමති පාටක මේ layer එක fill කරගන්න. ඉතින් මම රතු පාට fill කරේ. මෙතන මගේ foreground color එක තියෙන රතු. මම keyboard එකේ alt key එකයි backspace key එකයි click කරාම ඒක fill වුණා. මම තව layer එකක් හදා ගන්නවා. මෙතන පහළ තියෙන new create new layer කියන එක click කරලා ඉතින් ඒකට මම නිල් පාට දෙනවා නම් මම මෙතන foreground color උඩ click කරලා මෙතන නිල් පාට select කරගෙන okay කරනවා. ඊට පස්සේ alt backspace click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒක නිල් පාටින් fill වුණා. දැන් මෙතන මගේ background layer දෙකක් තියෙනවා. ඉතින් මම මේක නම් කරනවා B1 කියලා. මම දෙවෙනි එක නම් කරනවා B2 කියලා. ඉතින් මම දැන් මේ විදිහට මේ background layer දෙක හදාගත්තට පස්සේ මම මේක group එකකට දානවා. එතකොට මට ඒක ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා create new group කියලා. අනේකට click කරන්න. background image දෙක එකට ඇදලා දාන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ group එක ඇතුලේ තමයි ඔයාගේ background image දෙක තියෙන්නේ. අපි මේ group එක rename කරනකොට double click කරලා background කියලා type කරගමු. හරි, මගේ background layer දෙක මම හදලා ඉවරයි. මම ඔයාලට කොහොම මගේ face layer 5ක් ඕන කියලා දැන් මම new layer එකක් හදා ගන්න ඕන. NFT image හදද්දි මේ canvas size එක ඔක්කොම එක සමාන වෙන්න ඕන. එතකොට තමයි ඒක හරියට generate වෙන්නේ. new layer click කරාට පස්සේ බලා ගන්න පුළුවන් new layer එකක් ආවා. ඉතින් ඔයාලට ඒකේ size එක 500යි 500 pixel තියෙද කියලා බලා ගන්න ඕන නම් මේ image කියලා image size click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් image size එක එතනදී width එක 500ක් තියෙනවා, height එක 500ක් තියෙනවා. ඉතින් ඔය වගේ මුහුණට layer 5ක් අවශ්‍යයි කියලා මම කිව්වා. ඉතින් ඔයාලට layer 5ක් අවශ්‍ය නම් මේ විදිහට layer 5ක් හදලා මේ වගේ මේවා දැන් ඔයාලට rename කරන්න පුළුවන්. F1 ඊට පස්සේ F2 F3 F4 F5 හරිද? දැන් අපි මෙන්න face layer පහත් හදාගත්ත කෙනෙකුට දැන් මේකත් අපිට දාන්න ඕන group එකකට. මම මෙතන පහළ තියෙන create new group කියන එක click කරලා group එකක් හදා ගන්නවා. මම ඒක ඇතුළට මේව ඇදලා දානවා. ඉතින් ඔයාලට දැන් මේ group එකත් ඔයාලට rename කරන්න double click කරලා paste කියලා rename කරන්න. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි group මේ background page ඔක්කොම ටික හදා ගන්න ඕනේ. මම හදාගත්ත file එකක් තියෙනවා. මම ඒක දැන් මෙතන open කරන්නම්. හරි, මම මේ හදාගත්ත එක තමයි මෙතන තියෙන්නේ background page eyes nose mouth කියලා. ඉතින් දැන් මම මේක වට පෙන්නන්නම්. මගේ background layer දෙකක් තියෙනවා.
ඊට පස්සේ පේස් එක ඇතුලේ වට බලා ගන්න 1 2 3 4 5ක් ලේයර් 5ක් තියෙනවා. අයිස් කියන ලේයර් එක ඇතුලේ වට බලා ගන්න පුළුවන් ලේයර් 5ක් තියෙනවා. නෝස් කියන එක ඇතුලේ වට බලා ගන්න පුළුවන් ලේයර් 4ක් තියෙනවා. ඉතින් මවුත් කියන එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් ලේයර් 5ක් තියෙනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට මේ NFT image එකක් ක්‍රියේට් කරන විදිය නෙවෙයිනේ කියලා දෙන්න මම අද මේක ජෙනරේට් කරන විදිය තමයි කියලා දෙන්නේ. ඉතින් මම මේ අද හදපු NFT image එක මම NFT image creator කෙනෙක් නෙවෙයි. ඉතින් මම අර ඔයගොල්ලන්ට මේක ටියුටෝරියල් එක පෙන්වන්න ඕනේ නිසා මම පොඩි එකක් හදාගත්ත. මම වාට එක ඔන් කරලා පෙන්නම්. මම එක බෑග්ග්‍රවුන්ඩ් එකක් ඔන් කරලා ඊට පස්සේ මම එක පේස් එකක් ඔන් කරනවා. ඊට පස්සේ මම එක S2 එකක් ඔන් කරනවා. ඊට පස්සේ මම නෝස් වලට ගිහලා නෝස් එකක් ඔන් කරනවා. ඊට පස්සේ මවුත් වලට ගිහලා මවුත් එකක් ඔන් කරනවා. මොන්න ඕක තමයි මම අද ඔයගොල්ලන්ට මේ ටියුටෝරියල් එකෙන් ගේන NFT image එක. ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඔක්කොම layer 21ක් තියෙනවා. ඉතින් මේ 21 හරහා අනිවාර්යයෙන්ම NFT image 1000ක් generate වෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්වුවක generate වෙන විදිය. ඉතින් ඔයගොල්ලෝ දැන් මේ විදියට background කැමති background ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඔයාලට background වලට ඕන image එකක් වාරවම පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා NFT කොහොමද ක්‍රියේට් කරන්න කියලා. දන්නේ නැත්නම් මම ඉදිරියේදී වීඩියෝ එකක් කරන්නම් NFT ක්‍රියේට් කරන විදිය. ඉතින් ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක් layers අරගෙන මේ හැම layers එකම එකම size එක වෙන්න ඕන. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් මේ layer 21 හරහා තමයි අද මම ඔයගොල්ලන්ට පෙන්වන්නේ ලේසියෙන්ම NFT image 10 generate කරගන්න විදිය. ඉතින් ඒකට අපි ඊටාම කුඩා app එකක් පාවිච්චි කරනවා. ඒක ඔයාලට download කරගන්න මම link එක පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් මෙන්න මේ Photoshop composition composer master කියන පොඩි software එකක් තමයි ඔයාලට download කරගන්න තියෙන්නේ. ඒක කිලෝබයිට් 4ක්. ඒ කියන්නේ හිතා ගන්නත් බැරි කුඩා software එකක් තමයි. ඒක download කරගත්තට පස්සේ ඔයාලක මේ මෙතෙන්ට මේ extract කරගන්න. extract කරගත්තට පස්සේ වෙන මුත් කරන්න දෙයක් නැහැ. මෙතන අපි දැන් මේ extract කරගත්ත folder එකේ තමයි මම ඉන්නේ. මේක close කරලා නැවතත් Photoshop වලට යනවා. එකම එක දෙයයි ඔයාලට කරන්න තියෙන්නේ මේවා NFT image වලට පරිවර්තනය කරගන්න. file වලට යන්න. file click කරලා මේක මේ script කියන එක click කරන්න. ඒක පහළටම එනකොට ඔයාලට browse කියලා තියෙනවා. ඒක click කරන්න. Photoshop composition composer master කියන එක download කරගත්ත තැනට යන්න. මම D වල Photoshop compose කියන folder එකට තමයි දැන් මේකේ මේ තියෙන Photoshop composition composer master කියන එක open කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ JSX file type එකේ file එකක් කිලෝබයිට් 5යි. දැන් මේක open කරගන්න. open නේද load කියලා තියෙන load click කරගන්න මෙතනදී. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා පොඩ්ඩක් ඉවසන්න වෙන. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි ඒක load කරාට පස්සේ යා කෙලින්ම කියනවා 1000 combination found. Would you like to continue? ඉතින් දැන් එයා කෙලින්ම කියනවා මේ layer 21කින් combination 1000ක් එයා හඳුනා ගත්තා කියලා. ඉතින් දැන් අපි මේ NFT image 1000 අපට පරිවර්තනය කරගන්න ඕන නම් මෙතනදී අපි yes දෙන්න ඕන. මම මෙතන yes දෙනවා. ඊට පස්සේ අපිට කියන folder එකක් දෙන්න කියලා. මේක කොහෙටද save වෙන්න ඕන. ඉතින් ඔයා කැමති තැනක folder එකක් දෙන්න. මම මේ desktop එකේ හදාගත්ත auto NFT කියන folder එක දෙනවා. ඊට පස්සේ මම මෙතනදී OK click කරනවා. ඊට පස්සේ මෙයා අහනවා would you like to include corresponding PSD document. ඔයාට PSD file ඕනද කියලා අහනවා. මම මෙතනදී no කියලා දෙනවා. ඔයාට ඕන නම් දෙන්න. මම මෙතනදී no කියලා දෙනවා. එච්චරයි. දැන් ඉතින් එයාගේ වැඩි එයා කරනවා. අපිට පැත්තකට වෙලා බලාගෙන ඉන්න තමයි තියෙන්නේ. දැන් ඔයාලට මම මේ folder එක ඇරලා පෙන්නන්නම්. desktop එකේ තියෙන auto NFT කියන folder එක මේ තියෙන එක තමයි. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් NFT file generate වෙන විදිය. දැන් ඔයාලට පේනවා එකෙන් එකට generate වෙනවා. ඔන්න ඔය විදියට තමයි ඉතින් හිතේ හැටියට NFT file Photoshop වලින් generate කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් නැවත හමු වෙන තුරු ගිහිල්ලා එන්නම්.